මේ වීඩියෝ එකෙන් මම ගෙනල්ලා තියෙන්නේ මට යන්නයි තිබ්බේ. ඔයාට මෙහි එන්නයි තිබ්බේ. එයාත් එක්ක කතා කරන්නයි තිබ්බේ. එයාට නොගහ ඉන්නයි තිබ්බේ. එයාගේ අම්මත් එක්ක ඔයාට කතා කරන්න තිබ්බේ. ඒ වගේ වාක්‍ය කොහොමද අපි ගොඩනගාගන්නේ කියලා. ඒකට අපි යොදා ගන්න ඕන should have එක past participle. should have එක past participle යොදාගෙන තමයි මේ වාක්‍ය රටාව අපි ඉංග්‍රීසියෙන් කතා කරන්න, ලියන්න කියන්න හදාගන්න ඕනේ. අපි බලමු. මම කිව්වනේ should have එක past participle යොදා ගන්න ඕන. අපි බලමු කොහොමද ඒක යෙදෙන්නේ කියලා. මම කිව්වනේ should have එක past participle ඉදලා තමයි මේ වාක්‍ය රටාව හැදෙන්නේ කියලා. එතකොට past participle කියන්නේ මොකක්ද කියලා බලමු. go, went, gone. යනවා, ගියා, ගිහිල්ලා කියලා කොටසක් එනවනේ. ගිහිල්ලා කියන කොටස තමයි past participle එක විදිහට ගන්නෙ. come, came, come එනවා, came ආවා, come. ඒකෙත් come තමයි past participle එක විදිහට යෙදෙන්නේ. come කියලා කියන්නේ ඇවිල්ලා. listen සවන් දෙනවා, listen සවන් දුන්නා. මේකේ listenම තමයි past participle විදිහට යෙදෙන්නේ. සවන් දීලා. speak කතා කරනවා, spoke කතා කරා, spoken කතා කරලා. එහෙම තමයි past participle එක යෙදিলা තියෙන්නේ. දැන් අපි උදාහරණ වාක්‍ය අරගෙන බලමු. එතකොට ඔයාට තව තවත් පැහැදිලි වෙයි කොහොමද මේ වාක්‍ය රටා ගොඩනගන්නේ කියලා. දැන් ඔයාට පාටියක් තියනවා කියලා යාළුවෙක් ඔයාට ඊයන්න ගැහුවා. අඬ ගහලා එයා කිව්වා හොඳ යාළුවෝ ගොඩාක් හොඳට පාටිය තියෙනවා, ගොඩක් කට්ටිය එනවා. හොඳට එන්ජොයි කරන්න පුළුවන් කියලා කිව්වා. හැබැයි ඔයා යන්නේ නැහැ. ඉතින් ඔයා ගියේ නැහැ. ඒක නිසා අද යාළුවා හම්බුනාට පස්සේ කියනවා යාළුවා කියන විස්තර පාටි ගොඩාම හොඳට තිබ්බා, ලස්සනට තිබ්බා කියලා. එහෙමුනම ඔයාට ආසාවක් ඇති වුණාට වැඩක් නැහැ. ගියේ නෑනේ. එතකොට කියවට කියද මට ඔයත් එක්ක යන්නයි තිබ්බේ. I should have gone with you. මට ඔයත් එක්ක යන්නයි තිබ්බේ. දැන් මෙතන past participle එක go, went, gone. දැක්කනේ gone තමයි යොදලා තියෙන්නේ. එතකොට එයාට ඔයත් එක්ක යන්නයි තිබ්බේ කියලා කොහොමද කියන්නේ? වෙන කෙනෙක් සම්බන්ධ කරලා. He should have gone with you. He should have gone with you. එයාට ඔයත් එක්ක යන්නයි තිබ්බේ. ඔයා එක්සෑම් එක ලිව්වා. එක්සෑම් එක ලිව්වා උනාට හරියට පාඩම් කරේ නෑ. හැබැයි එක්සෑම් එකට ලකුණු ගන්න ඕන ප්‍රමාණයට වඩා ලකුණු අඩුවෙන් අරගෙන තියෙන්නේ. එහෙම වුණාම ඔයා කියනවා මට තව පාඩම් කරන්නයි තිබ්බේ. ඒ කියන්නේ පාඩම් කරේ නෑ. කරා නම් මෙහෙම වෙනවා කියන එක දන්න නිසා තමයි මට තව පාඩම් කරන්නයි තිබ්බේ. I should have studied more for my test. මගේ විභාගෙට ටෙස්ට් එක පරීක්ෂණයට I should have studied more for my test. මෙතන past participle එක වෙන්නේ studied. study පාඩම් කරනවා, studied පාඩම් කළා, studied පාඩම් කරලා. ඒක තමයි past participle එක වෙන්නේ. බණ ගෙදරක් දාන ගෙදරක් මොකක් හරි උත්සවයක් තියෙනවා කියලා හිතන්නකෝ. එතකොට උයන්න ඉන්න කෙනා, කුක් කියලානේ කියන්නේ, උයන්න ඉන්න කෙනා එන්න පරක් වෙනවා. එන්න පරක් වුණ නිසා උයන්න වෙලාවක් ගත වෙනවා. හරි වෙලාවට වැඩේ කරගන්න බැරි වෙනවා. එහෙම වුණාම කියන්න පුළුවන් අපිට he should have come early. එයාට කලින් එන්නයි තිබ්බේ. එයා කලින් ආව නම් වැඩ ටික හරි විදියට සිද්ධ වෙනවා. නමුත් කලින් ඇවිල්ලා නැහැ. He should have come early. එතනත් come එනවා, came ආවා අතීත කාලෙන්, අතීත කෘදන්ත කාලේ. එහෙම නැත්නම් past participle එක come තමයි. come කියලා කියන්නේ ඇවිල්ලා. මට උදේ බ්‍රෙක්ෆාස්ට් එක අරගෙන එන්නයි තිබ්බේ. කාලා එන්න උදේට කාලා එන්නයි තිබ්බේ කියලා කියනවා. හේතුව තමයි ගොඩක් අයට උදේට කෑවෙන්නේ නැත්නම් කලන්තේ වගේ හැදෙනවා. මෙයාටත් ඒ වගේ හැදිලා වෙන්නේ නැති. ඒක නිසා තමයි මෙහෙම කියන්නේ. මට උදේ අද උදේ කන්නයි කාලා එන්නයි තිබ්බේ. I should have eaten breakfast this morning. breakfast කියන්නේ උදේ කෑම වේල. මෙතන past participle එක should have ළඟට යෙදෙන්නේ eaten. eaten කියන්නේ eat කනවා. ate අතීත කාලෙන් කෑවා. eaten කාලා. eaten past participle එක eaten කාලා. එතකොට මට ඔයාගේ අවවාදය අහන්නයි තිබ්බේ. ඔයාගේ අවවාදය ඇහුවනම් මට මේ ප්‍රශ්න ඇති වෙන්නේ නැහැ. ඔයාගේ අවවාදය ඇහුවේ නැති නිසා තමයි මේ ප්‍රශ්න ගොඩක් ඇති වෙලා තියෙන්නේ. I should have listened to your advice. මට ඔයාගේ අවවාදය අහන්නයි තිබ්බේ. අහුන් කන්න දෙන්නයි තිබ්බේ. I should have වලට පස්සේ past participle එක listened. listen සවන් දෙනවා. listen සවන් දුන්නා. listen සවන් දීලා. සවන් දුන්නා නම් මේ ප්‍රශ්නේ ඇති වෙන්නේ නැහැ. to your advice. මට ඇයව විවාහ කරගන්නයි තිබ්බේ. මට ඇයව කසාද බඳින්නයි තිබ්බේ. I should have married her when I had the chance. මට ලැබිච්ච අවස්ථාවෙන් ඒගොල්ලන්ගේ දෙමව්පියොත් මගෙන් ඇහුවා. දෙමව්පියොත් ඇහුවා මෙයාව කසාද බඳින්න මෙයන්ට කැමැත්තක් තියෙනවද? කසාද බඳින්න පුළුවන්ද? කැමැතිද කියලා. ඒ අවස්ථාවේ මට කසාද බඳින්නයි තිබ්බේ. ඒ නොකල නිසා තමයි මේ ප්‍රශ්න ඔක්කොම. I should have married her when I had the chance. marry කරනවා. marry කියන්නේ විවාහ වෙනවා. married විවාහ වුණා. married විවාහ වෙලා. ඒක තමයි past participle එක. I should have called you sooner.
මට ඔයාට ඉක්මනට කෝල් කරන්නයි තිබ්බේ. I should have called you sooner. කෝල් කරේ නොකරපු නිසා තමයි මේ ගැටලුව මෙතන ඇති වෙලා තියෙන්නේ. ඔයාට ඉක්මනටම කෝල් කරා නම් ඒ අවස්ථාවේදීම මේ ප්‍රශ්න निराකරණය කරගන්න තිබුණා. I should have called you sooner. called කියලා කියන්නේ කෝල් කියන්නේ කතා කරනවා. කෝල් කියන්නේ called කතා කරා. කෝල් කරා ෆෝන් කරා කතා කරා called කෝල් කරලා. ඒක තමයි past participle එක. කරන්නයි තිබ්බේ කියන්නයි තිබ්බේ ඇහුම්කන් දෙන්නයි තිබ්බේ එහෙම කියලා. දැන් කියන්න හදන්නේ නොකර ඉන්නයි තිබ්බේ ඇහුම්කන් නොදී ඉන්නයි තිබ්බේ කතා නොකර ඉන්නයි තිබ්බේ. ඒ වගේ නැතයි පැත්තට තමයි දැන් කතා කරන්නේ. ඔයාට ගොඩක් නොකා ඉන්නයි තිබ්බේ. ඒවා ගොඩක් කෑව නිසා තමයි ඔයාට ඇවිද ගන්නවත් බැරි තරමට බඩ පිරලා තියෙන්නේ. I should not have eaten so much. I should not have eaten so much. මට ගොඩක් නොකා ඉන්නයි තිබ්බේ. මට ගොඩක් නොකා ඉන්නයි තිබ්බේ. I should not have eaten so much. මෙතන should වලට පස්සේ තමයි not ආදේශ කරන්නේ. I should not have eaten so much. past participle එක ඊට පස්සේ I should not have eaten so much. ඔයාට අක්කගේ ෆෝන් එක හංගන්නේ නැතුව ඉන්න තිබ්බේ. ඔයාට අක්කගේ ෆෝන් එක හංගන්නේ නැතුව ඉන්න තිබ්බේ. You shouldn't have hidden your sister's phone. එතන you වලට පස්සේ should වලට පස්සේ not වෙනුවට කෙටි කරලා යොදලා තියෙන්නේ shouldn't කියලා. should not කියන එක කෙටි කරලා කිව්වට පස්සේ shouldn't වෙනවා. shouldn't hide හංගනවා. hid හැංගුවා. hidden හංගලා ඒක තමයි past participle එක. ඒක තමයි මෙතන ඉදලා තියෙන්නේ your sister's phone. ඔයාගේ අක්කගේ ෆෝන් එක හංගන්නේ නැතුව ඉන්නයි තිබ්බේ. should වලට පස්සේ not කෙටි කරලා ගත්තම shouldn't වෙනවා. අපිට කුණාටුව වෙලාවේ වාහනේ පදින්නේ නැතුව ඉන්නයි තිබේ. කුණාටුව තියෙන වෙලාවට වාහනේ පදින්න ගියොත් කුණාටුව ASCII කොහොමද වාහනේ පැදගෙන යන්න බෑ. ඒක නිසා පදින්නේ නැතුව ඉන්නයි තිබ්බේ. I shouldn't මං කියවන්නේ should වලට පස්සේ not කියන එක කෙටි වෙලා shouldn't වෙනවා. have driven during the storm කියන්නේ කුණාටුව වෙලාවේ. drive කියන්නේ රිය පදවනවා. draw රිය පැදෙව්වා. driven රිය පදවලා driven කියන කොටස තමයි past participle එක විදියට මෙතනට දාලා තියෙන්නේ. You shouldn't have forgotten my passport. ඔයාට මගේ පාස්පෝර්ට් එක අමතක නොකර ඉන්නයි තිබේ. ඔයා අමතක කරලා ආපු එකෙන් දැන් ආයෙත් ගෙදර ගිහිල්ලා මේක ගේන්න යන්න වෙනවා. You shouldn't have forgotten forget අමතක වෙනවා. forgot අමතක වුණා. forgotten අමතක කරලා අමතක වෙලා. මට ඒක නොකිය ඉන්නයි තිබේ. මේ කිව්ව නිසා තමයි මේ ප්‍රශ්න ඔක්කොම. I shouldn't have said that. say කියනවා. said කිව්වා. said කියලා. said අතීත කාලයත් past participle එකත් දෙකම එකයි. saidම තමයි. said කියලා මට ඒක නොකිය ඉන්නයි තිබ්බේ. I shouldn't have said that. I shouldn't have drunk so much. මට ගොඩක් නොබී ඉන්නයි තිබ්බේ. ඒකයි මේ වමනේ යන්නේ. ඔළුව එක කොමත් තියෙන්නේ ඒකයි. මට ගොඩක් නොබී ඉන්නයි තිබ්බේ. I shouldn't have drunk so much. drink බොනවා. drank බිව්වා. drunk බීලා නොබී ඉන්නයි තිබ්බේ. should වලට පස්සේ not කෙටි කරලා shouldn't කියලා දැම්මා. I shouldn't have drunk so much. You shouldn't have spoken rudely. ඔයාට සැරෙන් කතා නොකර ඉන්නයි තිබ්බේ. You shouldn't have spoken rudely. speak කතා කරනවා. spoke කතා කළා. spoken කතා කරලා. ඔයාට සැරෙන් කතා නොකර ඉන්නයි තිබ්බේ. You shouldn't have spoken rudely. අපිට කලින් ඔයා ඉන්න තිබ්බේ. අපි කලින් ගියපු නිසා තමයි එයාව මගේ ඇරුණේ. We shouldn't have departed earlier. depart පිටත් වෙනවා. departed පිටත් වුණා. departed එකයි අතීත කාලයයි past participle එහෙම නැත්නම් අතීත කුදන්ත කාලයයි දෙකම එකයි. departed earlier අපිට කලින් ඔයා ඉන්නයි තිබ්බේ. මම හිතනවා ඔයාලට දැන් මේ වාක්‍ය රටාව හොඳටම පැහැදිලි කියලා. කරන්නයි තිබ්බේ, යන්නයි තිබ්බේ, කන්නයි තිබ්බේ, ඉන්නයි තිබ්බේ. මේ විදිහට කියන වෙලාවට should have වලට past participle යොදලා තමයි කරන්නේ. past participle කියලා කියන්නේ තුන්වෙනි කොටස ක්‍රියාපදයක go යනවා, went ගියා, gone ගිහිල්ලා. ඒ වගේ තුන්වෙනි කොටස තමයි past participle කියලා කියන්නේ. ඒ වගේම අපි නොකර ඉන්න තිබ්බේ කියලා කිව්වම I should වලට පස්සේ not ආදේශ කරලා shouldn't කියලා කෙටි වෙනවා. ඊට පස්සේ have දාලා ඊට පස්සේ past participle එක දැම්මට පස්සේ ඒක නොකර ඉන්න ඇති බෑ. නැතයි අර්ථය ප්‍රකාශ කරනවා. ඉතින් මේ වගේම ලස්සන වීඩියෝ එකකින් තවත් හම්බ වෙන තුරු ඔයාලට බොහොම ස්තුතියි.